Ayubowan ඔයා මේ එකතු වෙලා ඉන්නේ Prime Tech LK YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා මේ වෙද්දි දන්නවා ඇති Daraz එකේ මේ වෙද්දි Grand Christmas sale එක live තියෙනවා. ඉතින් ඔයාලට මේ sale එක හරහා ගොඩක් විශාල වට්ටම් එක items order කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Daraz Grand Christmas sale එක තව දින කිහිපයකින් expire වෙනවා. අන්න ඒක නිසා ඔයාටත් මොනවා හරි දෙයක් order කරගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ දින කිහිපය ඇතුළතදී item එක order කරගන්න. එතකොට ඔයාලට මේ ඩිස්කවුන්ට් එක items order කරගන්න පුළුවන් වෙයි. ඉතින් හැමදාමත් වගේ මතක් කරනවා තාමත් ඔය Prime Tech LK YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්මම පහලින් තියෙන කළු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් එන notification bell icon එකේ all button එකක් දාලා දිගටම Prime Tech LK YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් ඉතින් අපි ඉක්මනටම යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට Prime Tech LK YouTube channel එකෙන් මීට කලින් online shopping වීඩියෝ එකක් විදියට ගෙනල්ලා තියෙනවා. මේ විදිහට Daraz එකෙන් vouchers යටතේ සහ ඕනම credit debit card එකකින් discount යටතේ items order කරගන්න කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ link එක පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. එතකොට ඔයාලට සම්පූර්ණ අවබෝධයක් ගන්න පුළුවන් වෙයි මේ විදිහට vouchers වලින් items order කරගන්න කොහොමද කියලා. ඉතින් මම ඔයාලට අද පොඩි උදාහරණයක් පෙන්නන්නම්. ඉතින් මේ JBL speaker එක සාමාන්‍යයෙන් ඔයාලට වෙළඳ පොලේ මිලදී ගත්තොත් රුපියල් 18000ක් 19000ක් විතර වෙනවා. නමුත් මේ Grand Christmas sale එක හරහා ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 10200ක් වගේ මුදලකට. ඉතින් ඔයාලට මේ විදිහට හැම item එකකටම අති විශාල discount බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට free delivery vouchers උත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. ඔයාලට පුළුවන් මේ අති විශාල discount එක items order කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම like කරන්න. එතකොට තමයි මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න පුළුවන් වෙන suggest වෙන්නේ. ඉතින් තවත් මේ වගේ superior online shopping tutorials බලන්න අනිවාර්යයෙන්ම Prime Tech LK YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් තවත් මේ වගේ superior වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු. Grand Christmas sale starts 12th December. Ho ho ho!